Welcome to ePal channel. Constant sales. Pick a buyer. Constant sales කියන්නේ දිගටම ලැබෙන sales. දිගටම කියන්නේ දවසකින් දවස දවසක් කර දවසක් කරේම සතියේ සැරයක් කියන sales මේ constant sale. ඉතින් constant sales හදා ගන්නව නම් අපිට මෙතන තියෙන පොඩි ටිප් එකක් තමයි මම කියන්නේ යන්නේ buyer කෙනෙක්ව pick කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් මේ ළඟ තියෙන වීඩියෝස් වගේම මගේ ස්ටෝර් එක වලින් ලැබෙන ගන්න පුළුවන් අත්දැකීම් මම බෙදා ගන්න එකක්. ඉතින් මේකෙදි මේ ප්‍රැක්ටිකල් සිනාරියෝස් ඔක්කොම පෙන්නන්නේ වෙන කිසිම දෙයක් නෙමෙයි. ඉතින් මේ වලින් හැම වෙලේම පුලාන් තරම් ගන්න පුළුවන් හැමදේම ගන්න මේ මගේ අත්දැකීම් මම ඔයගලන්ට ෂෙයා කරගන්න. ඔයගලන්ටත් මේක ගන්න පුළුවන් වෙන නිසා. එතකොට මේකේ මම හැම එකෙම එකයි කියන්නේ හැමෝටම ඉතුරු වෙන ප්‍රශ්නේ තමයි අයිටම් මොකද්ද? අයිටම් මොකද්ද කියන එක නෙමෙයි. මොකද්ද මේ ස්ට්‍රැටජි එක? කොහොමද මේක කරන්න කියන එක බලන්න. ඒතර මෙච්චර කාලයකට මම ගොඩක් දේවල් ෂෙයා කරගෙන තියෙනවා. එතකොට මේ අලුතෙන් පටන් අරගෙන යන විදිහට මේවල මේ තියෙන අපි හිතමු කේස් ස්ටඩිස් කියලා අනේ කේස් ස්ටඩිස් ටිකත් නෝට් ඩවුන් කරගෙන ඒ වරුනුත් ගොඩක් දේවල් අරගෙන ඔයාගේ ස්ටෝර් එක ඩෙවලොප් කරගන්න. මේ හැම දෙයකටම අවශ්‍ය වෙන පළවෙනි සාධකය තමයි ඉවසීම. ඉවසීම නැත්තම් කරන්න බෑ. ඉවසීම තියෙන නිසා තමයි මම මෙච්චර කාලයකට සෙල්ලින් කරන්නේ. මාත් ඕගොල්ලන් වගේ සෙල්ලා කෙනෙක්. හැමදාම ගැටෙන මේ ඉන්ටර්නැෂනල් මාකට් එකත් එක්ක ඉතින් මම lows and highs දන්නවා. ඒව තමයි ෂෙයා කරගන්න ups and downs දන්නවා. ඒ හැමදේම ඔයගලන්ට තියෙන දේ මේ බෙදා ගන්න හැමදේම පුළුවන් තරම් දේවල් අරගෙන හරියාකාරව මේක සෙල් කරන්න හරියාකාර genuine seller කෙනෙක් වෙන්න. මේක කරන්න තියෙන හොඳම දේ talk to buyers. buyers ලාට කතා කරන්න ඕන. buyers ලාත් එක්ක බලන්න ඕන මොකද්ද කියලා. මොකද්ද ඒගොල්ලන්ට අවශ්‍යතාවය වෙන්නේ. එයා අවශ්‍යතාවයේ පොඩි hint එකක් අපවට දැනගන්න පුළුවන් සාමාන්‍යයෙන් items විකිනෙනකොට. ඒ hint එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් right මෙයාව මොන විදියට ඔයාලට අපි කියන tackle කරගන්න පුළුවන්ද? කොයි මොන වගේ මේ items ටිකක්ද මෙයාට දෙන්න අවශ්‍ය වෙන්නේ right. එක buyer කෙනෙක් හරියට අල්ලගත්තොත් එයාව දිගටම දීර්ඝ කාලීනව තියාගන්න පුළුවන්. මම මෙන්න මේ වගේ buyer කෙනෙක්ව පෙන්නන්නේ. මම කලින් වීඩියෝස් වලත් මේ බය ගැන සඳහන් කරලා තිබ්බා. එතකොට මේ වගේ යා ඔෆර්ස් එවලා තිබ්බා. මේකේ බලන්න දේවල් ගොඩක් තියෙන මේ ස්ක්‍රීන්ෂොට්ස් වලින්. මම කිව්වා ස්ක්‍රීන්ෂොට්ස් වලින් ඉගෙන ගන්න පුළුවන් කියලා. ස්ක්‍රීන්ෂොට්ස් වලින් ඉගෙන ගන්න දේවල් නෝට් ඩවුන් කරගන්න. හැම දෙයක් ඕන දෙයක් ගන්නොත් ගන්න පුළුවන්. ඒ හැම දෙයක්ම ඔයාගේ සුභසිද්ධිය තකා වෙන දේවල් කියලා ඔළුවේ තියාගන්න. හරි. මේකේ තියෙනවා active on site 17 days. මේ මම දාලා තියෙන item එක දවස් 17යි තිබිලා තියෙන්නේ. views 124ක් මට තියෙනවා. poachersලා දෙන්නෙක් ඉන්නවා. ඒක මම offers 5ක් accept කරලා තියෙනවා. දැනට මේ එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක accept කරාට පස්සෙත් තියෙනවා මගේ පෙන්වන්න මේ slide එක. එතකොට හිතන්න මේ බයවත් මම හැදුවේ auctions වලින්ම තමයි. මම ගොඩාක් වීඩියෝස් වල මගේ ආරම්භය, මූලාරම්භය, අමූර්තය මේ හැම එකම auctions. කාටවත් ඒ ගැන විවාදයක් තියෙනවා මාත් එක්ක ඕපන් විවාදයකට එන්න පුළුවන් ඔක්ෂන්ස් තමයි බෙහෙත මම සක්සස් වුණෙත් ඔක්ෂන්ස් වලින් සක්සස් වෙලා නැහැ තාම සක්සස් වෙමින් පවතිනවා එතකොට කාට හරි කෙනෙක්ට කියනවා නම් රයිට් ඔක්ෂන්ස් වැඩ කරන්නේ නැහැ කියලා වැරදි ඔක්ෂන්ස් වැඩ කරනවා හරියාකාරව කරු රයිට් එතකොට මේ සිමිලර් අයිටම් එකම තමයි මම මේ ෆික්ස් ෆෝමැට් එකේ දාලා තියෙන්නේ මම මේක $110කටද කොයිද 110කට දාලා තියෙන්නේ ඒක මගෙන් ඉල්ලනවා එයා $85කට right එතකොට මට තියෙන්නේ මේක accept කරන්න විතරයි වෙන කිසිම දෙයක් නැහැ මොකද එයා දිගටම ගන්න නිසා මෙයා රීසෙලර් කෙනෙක් වෙන්න පුළුවන් හැබැයි එයාට හොඳ price එකකට මම හම්බ වෙනවා ඉතින් මේකෙන් මටත් හොඳ ලාභයක් තියෙනවා නැතුව නෙමෙයි එතකොට හිතන්න පොඩි කාලෙකින් ලොකු මාකට් එකකට ගිහිල්ලා views ටික අරගෙන vouchers ලත් අරගෙන මම මේක හදාගෙන තියෙනවා එතකොට මෙතනින් ගන්න තියෙන ගොඩාක්ම වැදගත් සාධකය තමයි ඔක්ෂන්ස් වලින් හදන ට්‍රැෆික් එකේ ෆික්ස් ෆෝමැට් හරියට ඔයා යූටිලයිස් කරගන්නවා නම් ඔයාට ඕන තරම් විදියට පුළුවන් කස්ටමර්ස් ලව හදන්න. කස්ටමර්ස් ලව ඉන්වයිට් කරන්න. එතකොට මම කරපු දේ තමයි මේ වගේ අයිටම් දාන්නකොටත් දාන්න කලිනුත් මේ කස්ටමර්ව ආවට පස්සේ එයාට මැසේජ් දාලා කියනවා රයිට් මෙන්න මේ වගේ අයිටම් එකක් තියෙනවා. මේක තමයි ප්‍රයිස් එක. රයිට්. එයා ඇවිල්ලා දිගින් දිගටම ගන්න. මම accept කරාට පස්සේ පේනවා ඇති ඔයගලන්ට 23 වෙනිදා මාර්තු 23 වෙනිදා තමයි කරන්නේ. එයා මුලින් මට එවන්නේ $90කට. මම ඒකත් accept කරනවා. එයා 85කට වෙනවා. මම ඒකත් accept කරනවා. ඊට පස්සේ 85කට මම එයා දිගටම එවන්නේ. ඉතින් පේන මේ දිගටම තව වෙන බය කෙනෙකුත් ඉන්නලා තියෙනවා. මම decline කස්ටමර් කෙනෙක් ඇවිල්ලා decline කරලා තියෙනවා. මේකේ lows and ups තියෙනවා කිව්වේ ඒකයි. ඉතින් කවුරු හරි කියනවා නෑ ඔක්කොම තියෙනවා කියලා නැහැ. මේකේ පරදින අවස්ථා තියෙනවා මම ගොඩක් මගේ මේ group එකෙත් දාලා තිබ්බේ එකයි if you want to earn if you want to win you should ready to lose ඔයා වැරදින්නත් හැකියාව තියෙන්න ඕනේ ඉතින් ඒකයි හැම වෙලෙම දිනනවා කියලා හිතන්න බෑ අපි පරදීමේ අවස්ථාවක් තියෙනවා ඉතින් මේකේ බලන්න මම කන්ස්ටන්ට් විදියට ගන්නවා මාර්තු 23 29 31 1
පහ. ඉතින් ඒක gaps වලට ගන්නවා. ඉතින් මේ තියෙන්නේ මේ item එකට හැදුණු sales. මේ item එකට හැදෙන්න මම customer approach කරලා තියෙනවා. ඒතකොට customer base එකක් හදාගෙන තියෙනවා. මේ ඔක්කොම තමයි පටන් අරගෙන තියෙන්නේ. ඉතින් හැම කෙනෙක්ටම මේක හැම වෙලෙම හිතන්න තමන් දෙයක් කරද්දී කොච්චර ඒකේ නෙගටිවිටි තිබ්බත් ඒ කරන process එක මේ පයින් යන්න එපා. ඒ process එක හරියට focus කරගන්න. ඒ process එකෙන් තමයි ඔයාව ඉදිරියට ගරන් යන්න පුළුවන් වෙන්නේ. අපි process එක වෙනස් කරගන්නවා අපිට ඉවසීම නැති නිසා. අපි ගොඩාක් කට්ටිය කරන වැරද්දක් ඒක. ඉතින් process එක මොන විදියට තිබ්බත් මොන ආකාරයට තිබ්බත් ඔයාට පුළුවන් වෙන්න ඕනේ process එකට අනුගත වෙලා ටික කාලයක් යන්න. ඒ ටික කාලයක් යද්දි ඔයාට පේන්නේ වැරදි මොනවාද කියලා. රයිට්. එතකොට දැන් අපි හමුදා පුහුණුවක් ගමු. අපි ඉස්කෝලේ කැඩට් තිබ්බා. කැඩට් වල පුහුණුව දෙන්න කොච්චර මේක තිබ්බත් ගොඩාක් කට්ටිය අමාරුවෙන් ඒ දේ achieve කරගන්නවා. ඊට පස්සේ හමුදාවට යන කට්ටිය හිටියා. මගේ මේ බැච් එකේ කට්ටියත් හිටියා. ඉතින් ඒකට අපි සූදානම තියෙනවා. කොහොම හරි ඒ දේ achieve කරනවා කියනවා. ඉතින් අපි සාමාන්‍ය විදිහට ජිම් එකට යනවා කියමු. අපි ගොඩාක් highly motivated වෙලා තමයි ජිම් එකට යන්නේ. අපි යන පළවෙනි දවසේ. ගොඩාක් ඒකේ 100ට මං හිතන්නේ 90කට වගේ කට්ටිය පළවෙනි දවසේ දෙවෙනි තුන්වෙනි දවසේ යනකොට ගොඩාක් අර මොටිවේෂන් එක ඉවරයි. lack of motivation. ඉතින් ඒක නෙමෙයි අපි ફોකස් කරගන්න ඕනේ. ඉතින් කවදා හරි දවසක එතකොට වත් එක්ක එකට ගිය කට්ටියගේ ඇගවල් හැදලා දැකන්න ගන්නකොට වාට හිතෙනවා අඩේ මම එක දවසක් හරි සතියට ගියා නම් මගේ ඇඟත් පොඩ්ඩක් මේට භාගයක් හරි තියෙන නේද කියලා. ඉතින් ඒක තමයි අපි එකක් දෙයක් කරනවා ફોකස් කරන්න ඕන. ඉතින් ඒක හරි අමාරුයි. හැබැයි ඒක තමයි කියන්නේ තමන්ගේ ඩිසිප්ලින් එක කියලා. ඒ ඩිසිප්ලින් එක හරියට හදාගෙන තමයි ඉදිරියට යා යුත්තේ. ඉතින් එහෙම යනවා නම් ඉවසීමෙන් කරන හැම දෙයකටම ප්‍රතිඵලයක් ප්‍රගතියක් තියෙනවා. අද නෙමි හෙට නෙමි කවදා හරි. අන්න ඒක හැම වෙලෙම මතක තියාගන්න. අපි ෂෝට් දේවල් හොයන්න යනකොට තමයි අපිට ලොන්ග් ටර්ම් කරන එකට එපා වෙන්නේ. අපි ලොන්ග් ටර්ම් ටාගට් කරනවා නම් ෂෝට් ටර්ම් කියන එකට අතවත් තියෙන එකක් නැහැ. right? have a close relationship. අනිත් එක තමයි බයත් එක්ක close relationship එකක් යවන්න. මේ මේක ඔෆ් එකක් කිව්වම ආ මැසේජ් එකක් දාලා කියන thank you ඔෆ් එක කිව්වට මම ඒක accept කරා. එකින් එකටම දාන්න. එතකොට නොදැනුවත්ව මේ සෙලර් එක මේ රිලේෂන්ෂිප් එක බිල්ඩ් අප් වෙනවා. එතකොට ඔයාට පුළුවන් වෙනවා ඒ සෙලර්ව ඔයාගේ හැමදාම වෙන කස්ටමර් කෙනෙක් රෙගියුලර් කස්ටමර් කෙනෙක් විදිහට රෙජිස්ටර් කරගන්න. ඔයාට එතකොට බයක් සැකක් නැහැ. දවස් දෙකකට සැරයක් සේල් එකක් එනවා කියලා ඔයා අනිවාර්යයෙන්ම දන්නවා. හිතන්නේ මේ වගේ මනසකින් කරනවා කියන්නේ කොච්චර රිලැක්ස්ද කියලා. ඔයාගේ මහන්සියේ ප්‍රතිඵලයක් ඒක. දිගටම එන කස්ටමර්ස්ලා ඉන්නකොට. ඒ වගේ තව දෙන්නේ තුන් දෙනෙක් හොයාගත්තොත් ඔයාට ගැප්ස් වලට එතකොට ඔයාට හොයාගන්න පුළුවන්. දවස් දෙකකට සැරයක් කස්ටමර් කෙනෙක්. දවස් දෙකකට තව කස්ටමර්. දවස් දෙකකට සැරයක් තව කස්ටමර් කෙනෙක්. ඕන දුනොත්තුමක ෆික්ස් මොමන්ට් සෙල් වෙනවා. ඉතින් ඒක ඇත්තටම ඕගැනික් හොයන කෙනෙක් ඇවිල්ලා බලනකොට ඔයාට ඒ සෙල්ල දකින්න රයිට් 10 sold. ඉතින් අනිවාර්යයෙන්ම ගන්න පෙළඹෙනවා. අපි දන්නවා selling history sold history එක කොච්චර customers ලා වගේම බහන්න ගන්නවද කියලා. අන්න ඒ ටික ඔලුවට දාගන්න, ඒ ටික ඔලුවට දාගෙන හරියාකාරව ફોකස් කරන් සෙල් කරන්න වට අනිවාර්යයෙන්ම ඉදිරියට මේකේ හොඳ ගමනක් යා හැකියි. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක epal hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකම description එකේ mention ලා තියෙනවා. එකතු වෙන්න, එකතු වෙලා වගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියට යන්න ඔබට ජයන් ජය. Now all the very best. Bring model Sri Lanka. Happy selling.